තුර්කි රසෙට චිකන් කමුද? දැන් කියන්න බං තුර්කි රස නෙමෙයි අර රස මේ රස කියලා ගහනවත් අපිට සෝස් බෝතලෙන් පස්ස පැත්තට. අනේ මගේ වෙට්ට පිත්තල පට්ට පටපට බෙට්ට ගල උඩ මොට්ට දරුවනේ. ඔන්න කාලෙකින් ඔයාලට කුකින් වීඩියෝ එකක්. ට්‍රස්ට් මී ළමයි, මම හදපු චිකන් රෙසිපීස් වලින් රසම එක තමයි දැනට මේක. හැඳි ගානවා කියලා 120ටම හැඳි ගා ගන්න එපා. මොකද චිකන් කෑලි ටිකට පණ ඇවිල්ලා පැනලා දුවයි. පේනවද? මට වගේම තමයි බටර් කෑල්ලටත් ස්ට්‍රෙස් ස්ට්‍රෙස්. මෙන්න මේ වෙලාවේදී මයාකාරියකින් ඉල්ලගත්ත මයා පවුඩර් ටිකක් දාලා හොඳට හැඳි ගාන්න ඕනි. ඔන්න ඉතින් හැලිය වටේ කක්ක කරගත්ත මේ හැමදේම වෙන්නේ තොපි නිසා. දුපින් යන පැත්තකට. ඉතින් ළමයි කියන්නකෝ ඔයාලත් ආසද ලොකු වෙලා මං වගේ ළමයි හදන්න? ආසයි. පලයන් යන පැත්තකට. කවුද යකෝ උයන අතරේ මගුල් නටන්නේ? හරි හරි. එහෙනම් ඔන්න මම බනින්නේ නැතුව ආදරෙන් කතා කරන්නම්කෝ. ඉතින් කියන්නකෝ මේ දවස් ටිකවල මොනවද කරේ? මං නැතුව පාළුවෙන්ද හිටියේ? ඉතින් ඔයා කෑම කාලාද ඉන්නේ? අයියනේ කන්නේ නැත්තේ? කන්නේ නැතුව ඉන්න එපා. කෑම ඕනි ළමයෝ අපිට. ගිහින් කන්න හොඳ ළමයා වගේ. අනේ අනේ තොපිටත් හොඳින් කතා කරාම එනවා මෙතන නැලවෙන්න. ගිහින් හෝදපන් අර වළං ටික. එහෙනම් මං ගිහින් එන්නම්. See you bye.